සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් ඔයාලට මතකද මම මෙන්න මේ විදිහේ community post එකක් දාලා තිබ්බා. මේකෙන් මම ඔයාලගෙන් අහලා තිබ්බේ Windows 10 පාවිච්චි කර ඉඳලා Windows 11 වලට ගියාට පස්සේ Windows 10 වල අපි ආස කරපු අපිට අත්‍යවශ්‍ය සමහර features Windows 11 වල තියෙන විදිහ තියෙන තැන් ටික වෙනස්. ඉතින් අපිට හැකියාව තියෙනවා Windows 10 වල තිබ්බ අපි ආසම features ටික Windows 11 එකට අරගෙන ඒක customize කරගන්න. Windows 10 වල විතරක් නෙමෙයි අපිට පුළුවන්කම තියෙනවා Windows 7 වල තිබ්බ සමහර features විශේෂයෙන්ම start menu එක වගේ ඒක උනත් Windows 11 එකට add කරගන්න. ඉතින් කතා කරමු ඒ ගැන. You are watching CREATIVEARTLK. Windows 11 වල මේ customization ඔක්කොම කරගන්න application එකේ නම තමයි Start All Black. මේ application එක අපි third party application එකක් විදිහට Windows 11 වලට install කරාට කිසිම heavy ගතියක් නැහැ. සාමාන්‍යයෙන් අපි Windows වලට skin එකක් icon pack එකක් මොනවා හරි ටිකක් දානවා කියන්නේ අපේ machine එක ටිකක් slow වෙලා අපිට normal වැඩ කරද්දී ඒක notice වෙනවා මේ app එක දාපු නිසා අපේ machine එක slow වෙලා කියලා. හැබැයි මේ Start All Black කියන app එක දැම්මට පස්සේ අපිට machine එකේ කිසිම performance issue එකක් නැතුව වැඩ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ look and feel එක හරියට Windows 11 වල අපිට default ආපු customization එකක් වගේ කිසිම බාධාකින් තොරව අපිට මේක use කරන්න පුළුවන්. හරි මේ app එක install කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ link එක මම note down කරලා තියෙනවා. ඒක select කරලා ඔයාලට පුළුවන් මේ application එක download කරගෙන install කරගන්න. installation process එකේ ලොකු අලුත් දෙයක් නෑ. normal application එකක් විදිහටම ඔයාලට මේක install කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලන ඔයාලට සමහර විට ප්‍රශ්නයක් එන්න පුළුවන් මේ application එක free ද? ඔව් මේ application එක free. හැබැයි අපිට දවස් 100ක් යනකම් විතරයි මේ application එක සම්පූර්ණයෙන්ම නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ සිද්ධ වෙනවා අපි මේ application එකට කැමති නම් මේකේ features අපිට set වෙනවා නම් මේ application එක purchase කරන්න සිද්ධ වෙනවා. ඉතින් එතනදිත් ලොකු price එකක් නෙමෙයි $4ක් වගේ තමයි මේ application එකේ නැත්නම් මේ tool එකේ price එක වෙන්නේ. ඉතින් මට නම් ඒ ගාන හොඳටම වටිනවා මේ tool එකට. මොකද මම ආසම කරන features ටිකක් තියෙනවා මේ application එකෙන් Windows 11 වල වෙනස් වෙනවා. app එක install කරලා පළවෙනි interface එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට double click කරාට පස්සේ. ඉතින් මට මේ app එක install කරාට පස්සේ පුංචි issue එකක් ආවා. ඒ කියන්නේ අපි මේ app එක close කරාට පස්සේ මේක ආයි reopen කරන්න අපිට icon එකක් හොයාගන්න නැහැ. මේක relaunch කරන icon එක ඔයාලට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ Windows partition එකට යන්න. ඊට පස්සේ යන්න user එකට ඊට පස්සේ app data ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන local කියලා folder එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ configuration icon එකේ shortcut එකක් create කරන්න. නැත්නම් මේක right click කරලා pin to start දෙන්න. එතකොට ඔයාලට නැවත මේක relaunch කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මේ tool එකේ welcome screen එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම අපිට skins තුනක් දීලා තියෙනවා. නැත්නම් මේකට අපි themes කියමුකෝ. ඉතින් ඔයාලට පළවෙනියට බලා ගන්න පුළුවන් Proper 11 කියලා. ඉතින් මේක හරහා අපිට හැකියාව තියෙනවා Windows 11 experience එකම ටිකක් වෙනස් විදිහකට customize කරන්න. මේක select කරාට පස්සේ අපිට mainly බලා ගන්න පුළුවන් අපේ start menu එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඇත්තට මම නම් ගොඩක් කැමතියි මේ start menu එකට. මේ start menu එක ටිකක් Windows 7 වල වගේ හැබැයි Windows 11 වල තියෙන UI experience එක වෙනස් නොකර අපිට transparency effect එක සහ ඒ දේවල් ඒ විදිහටම තියෙද්දි තමයි මේ වෙනස්කම සම්පූර්ණයෙන්ම වෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Windows 8 වල hybrid version skin එකක් දීලා තියෙනවා. මේක select කරාට පස්සේ සමහර තැන්වලදී අපිට Windows 8 වල look and feel එක එනවා. තුන්වෙනියට අපිට බලා ගන්න පුළුවන් වෙන අපි ගොඩක්ම ආස කරපු UI element එකක්. ඒ තමයි Windows 7 වල start menu එක. ඉතින් මේක select කරාට පස්සේ ඔයාලට විශ්වාස කරන්න පුළුවන්ද? ඔයාගේ computer එක සම්පූර්ණයෙන්ම Windows 7 වගේ වෙනවා. මෙතනදී අපිට ප්‍රධාන වශයෙන්ම taskbar එක 7 වල තිබ්බ අර glass look එක බලා ගන්න පුළුවන්. Windows වල file explorer එක නම් ලොකුවට වෙනස් වෙන්නේ නැහැ. අපිට තියෙන ඇතුලේ පොඩි elements ටිකක් වෙනස් වෙනවා බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම taskbar එක සහ start menu එකේ ලොකු වෙනසක් බලා ගන්න පුළුවන්. මේ tool එක install කරාට පස්සේ මම ආසම features කිහිපයක් තියෙනවා. එතනින් පළවෙනි feature එක විදිහට මට බලා ගන්න පුළුවන් වුණේ මම මේක කලින් මගේ Windows 11 experience video එකේදීත් කිව්වා. අපි සමහර වෙලාවට Windows 11 Windows 10 install කරලා ඒකේ dark mode එක enable කරාට පස්සේ අපි dark mode එක enable කරත් සමහර window dark mode එකකින් තියෙනවා. ඒත් අපි සමහර වෙලාවට file එකක් right click කරලා properties ගන්න. අන්න ඒ window එක වගේ දේවල් අපිට white color එකෙන් තමයි බලා ගන්න පුළුවන් උනේ.
ඉතින් මෙච්චර fluent OS එකක් කියන Windows 11 එකෙත් තවම මේ ප්‍රශ්නේ තියෙනවා. ඉතින් මට මෙන්න මේ ප්‍රශ්නය ෆික්ස් කරගන්න පුළුවන් වුණා මෙන්න මේ tool එක use කරලා. මේ tool එක install කරාට පස්සේ මම file එකක් right click කරලා properties ගියාට පස්සේ ඒ window එක සම්පූර්ණයෙන්ම මට black color වලින් බලා ගන්න පුළුවන් වුණා. ඊට අමතරව control panel එක uninstall කරන section එක මේ විදිහට white color වලින් පෙන්නපු ගොඩක් දේවල් මට normally dark mode එකට අයිති grey color එකෙන් බලා ගන්න chance එක හම්බ වුණා. ඊට පස්සේ ප්‍රධාන වශයෙන්ම වෙනස් වෙන්නේ අපි ගොඩක් අය Windows 11 install කරගත්තට පස්සේ මේකේ තිබ්බ right click menu එකට එච්චර ආස නැහැ. හැබැයි මේකේ තියෙන අර glass feel එක නිසා ගොඩක් අය කැමති. හැබැයි Windows 10 වල තිබ්බ right click menu එකේ තියෙන features මේ Windows 11 වල නැති නිසා අපිට ඒක ලොකු ප්‍රශ්නයක් වුණා. හැබැයි මේ tool එක install කරාට පස්සේ අපිට නැවතත් Windows 10 වල තිබ්බ අර අපි ආස කරන classic menu එක ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි right click කරාට පස්සේ ඒ classic menu එක ඒ විදිහටම තියෙනවා. හැබැයි Windows 11 වල තියෙන user experience එකට කිසිම බාධාවක් වෙන්නේ නැහැ. Windows 10 වල තිබ්බ right click menu එක ඔයාට නැවත enable කරන්න තියෙන්නේ start all black application එකේ එන්න explorer tab එකට. ඊට පස්සේ ඔයාට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් classic context menu කියලා මේක enable කරලා ඔයාට මේක close කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු file එකක් right click කරලා පරණ menu එක දෙන්න කියලා. මෙන්න මේ විදිහට ඔයාට පේනවා ඇති අපිට පරණ menu එක මෙතන බලා ගන්න පුළුවන්. නැවතත් ඔයාලට Windows 11 වල තිබ්බ menu එක ඕන නම් මෙන්න මේ විදිහට application එක launch කරලා මේ tick එක uncheck කරන්න. ඊට පස්සේ file explorer එකට ගිහිල්ලා මේ විදිහට file එකක් right click කරලා බලන්න අපිට Windows 11 වලට එන default menu එක බලා ගන්න පුළුවන්. ඊළඟට මේ tool එකෙන් මම ආසම කරන feature එක තමයි සාමාන්‍යයෙන් අපි ෆයිල් එකක් Photoshop ෆයිල් එකක් වෙන්න පුළුවන්, image එකක් වෙන්න පුළුවන්, folder එකක් වෙන්න පුළුවන්. මේකේ properties බලා ගන්න ඕන නම්, මේකේ size එක, format එක සහ modify කරපු dates වගේ බලා ගන්න ඕන නම් අපිට සිද්ධ වෙනවා මේක right click කරලා properties යන්න. නැත්නම් mouse එක ටිකක් වෙලා මේ item එක උඩ තියාගෙන ඉන්න ඕන. හැබැයි ඔයා මේ tool එක install කරගත්තට පස්සේ ඔයාට හැකියාව තියෙනවා file explorer වල යට section එකේ detail panel එකක් on කරගන්න. මේ detail panel එක enable කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ tool එකේ එන්න නැවතත් explorer කියන section එකට නැත්නම් tab එකට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් detail panel on bottom කියලා මේක enable කරන්න. ඊට පස්සේ මම මේ application එක close කරගන්නවා. close කරගෙන යනවා explorer window එකට. අපි file එකක් click කරලා බලමු. ඔයාලට පේනවා ඇති මම මේ Photoshop file එක click කරා. ඊට පස්සේ අපේ මේ explorer window එක යටින් ඒ file එකේ capacity එකේ වගේම ඒක create කරපු date එක, name එක සහ ගොඩක් details අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපි මේ විදිහට ෆයිල් සෙට් එකක් highlight කරොත් ඒ සෙට් එකටම අදාළ details ටික බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන size එක වගේ දේවල් appear වෙනවා. මේ detail panel එකත් මම විශ්වාස කරනවා ඔයාලට ගොඩක් useful වෙයි Windows 11 වල එදිනෙදා වැඩ කරද්දී. start all black කියන මේ tool එක use කරලා ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ start menu එක සම්පූර්ණයෙන්ම customize කරගන්න. අර welcome screen එකේදී අපිට තිබ්බේ pre-built templates ටිකක් වගේ දෙයක් නේ. හැබැයි ඔයාලට හැකියාව තියෙනවා මේ tool එකේ තියෙන options වලට ගිහිල්ලා taskbar වෙන්න පුළුවන්, start menu මේ හැම එකකටම ගිහිල්ලා අපිට මේ settings fully customize කරන්න පුළුවන්. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා Windows 11 වල start menu එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ center එකේ. හැබැයි පසු කාලීනව අපිට ඒක left align කරන්න chance එක දෙනවා. ඉතින් මේ tool එක install කරගත්තට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මේක left align කරන්න. ඒ වගේම ඔයාලට මේක දකුණු පැත්තට ඕන නම් දකුණු පැත්තට align කරන්න. ඒ විතරක් නෙමෙයි. ඔයාලා මගේ පරණ tutorials වල දැකලා ඇති මම taskbar එක උඩ section එක use කරනවා. ඒ කියන්නේ screen එකේ top side එකේ. ඉතින් ඒ හැම customization එකක්ම ඔයාලට මේ tool එක use කරලා කරගන්න පුළුවන්. මම ඔයාලට මේ කියපු customization වලින් ටිකක් කරලා පෙන්නන්නම්. මම ඉන්නේ දැනට welcome screen එකේ. welcome screen එකේ අපිට මෙන්න මේ templates තුනෙන් එකක් තෝරගන්න පුළුවන්. ඊට අමතරව අපිට මෙන්න මේ sections වලට ගිහිල්ලා deep customization කරගන්න පුළුවන්. ඉතින් මම යනවා start menu එකට. start menu එක මම normally use කරන්නේ නැහැ. මොකද මම Windows 11 වල තියෙන default start menu එකට කැමති නිසා. ඉතින් මම මේක enable කරගන්නවා දැන්. enable කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ start menu එක සම්පූර්ණයෙන්ම customize වෙනවා. ඊට අමතරව ඔයාලට හැකියාව තියෙනවා මෙතන visual style එක තෝරන්න. මෙතන default ද නැත්නම් Windows 8 වල වගේ look එකක්ද නැත්නම් Windows 7 වලද මේ කැමති එකක් තෝරන්න පුළුවන්. ඊට අමතරව start menu එකේ icon size එක අපිට මෙන්න මේ icon size කියන එකෙන් decide කරන්න පුළුවන්. දැනට තියෙන large කියන icon
size එක මම මෙන්න මෙතන drop down එකකින් small කියන එක දැම්මට පස්සේ මම නැවතත් start එකට යනවා. start එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ app list එක සම්පූර්ණයෙන්ම කුඩා වෙලා තියෙනවා. මේකෙන් අපිට හැකියාව තියෙනවා තව apps වලට ඉඩ ගන්න. ඒ කියන්නේ pin කරන apps වලට. ඒ වගේම තමයි මෙන්න මෙතන small එක මම medium කියන එක දැම්මට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහේ look එකක් තමයි අපිට appear වෙන්නේ. ඒ වගේම මෙන්න මේ පහත section එකේ තව settings තියෙනවා. ඔයාලට පුළුවන් මේවා experiment කරලා බලන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන start menu එකේ appear වෙන්න ඕන icons මොනවාද නැත්නම් applications මොනවාද කියලා අපිට මෙන්න මේ tick activate කරලා decide කිරීමේ chance එකක් දීලා තියෙනවා. ඊට පස්සේ මම යනවා taskbar tab එකට. taskbar tab එකට යන්න කලින් start menu එක මම disable කරනවා. මොකද මම කලිනුත් කිව්වා මම Windows 11 start menu එකට ආස නිසා ඔයාලට පුළුවන් අවශ්‍ය නැත්නම් මෙතනින් switch එක off කරන්න. මම යනවා taskbar එකට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන taskbar එකේ visual style එක බලා ගන්න පුළුවන්. මෙතන කැමති visual style එකක් දාගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතන icon size එක දැනට මම use කරන්නේ medium කියන එක. ඔයාට මෙන්න මෙතන large කියන එක දැම්මට පස්සේ මෙන්න මෙතන taskbar එකේ icon විශාල කරගන්න පුළුවන්. අපි බලමු තව ටිකක් මේක ලොකු කරලා Excel දාලා මම මිදුර Excel දානවා. ඔයාලට පේනවා ඇති ගොඩක් ලොකු icons ටිකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට screen එකේ ටිකක් space එක අවශ්‍ය නම් application run කරද්දී ටිකක් වැඩිපුර ඉඩ ඕන නම් ඔයාට කරන්න තියෙන්නේ මෙතන icon size එකෙන් small කියන එක දාගන්න. එතකොට ඔයාට පේනවා ඇති සම්පූර්ණයෙන්ම අපේ taskbar එක සෑහෙන පොඩි වෙලා display එකේ අපිට space එක ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන් icon margins කියලා තියෙනවා. මම මෙතන Excel කියන එක දාලා තියෙන්නේ. මේකින් decide වෙන්නේ අපේ taskbar එකේ icons අතර තියෙන distance එක. මම example එකක් විදිහට මෙන්න මෙතන XS කියන එක දාන්නම්. ඔයාලට පේනවා ඇති XS කියන්නේ මම හිතන්නේ extra small කියන එක. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන spacing ගොඩක්ම අඩු වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි taskbar එකේ icon එකක් click කරද්දී වැරදිලා වෙන icon එකක් click කිරීමේ chance එක අඩු කරගන්න පුළුවන්. ටිකක් space එක වැඩි කරගත්තොත්. ඊට කලින් මෙතන මම small එක medium එකට දාගන්නවා. එතකොට මේ වගේ set වෙනවා. ඊට පස්සේ මම මෙතන XS කියන එක XL කියන එකට දාගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති icon අතරේ distance එක වැඩි වෙනවා. මෙන්න මේ විදිහට right මෙන්න මේ ගාන වගේ shape. ඊට පහතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ start menu එකේ icon එක change කරගන්න පුළුවන්. අපි Windows 7 වල style එක තේරුවොත් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන අපේ start icon එක සම්පූර්ණයෙන්ම Windows 7 icon එකේ එන්නේ. ඒකත් ඔයාලට කැමති නම් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ section එකෙන් ඔයාලට හැකියාව තියෙනවා තව පුංචි customization ටිකක් කරගන්න. මෙතන ඔයාලට පේනවා ඇති taskbar location on screen කියලා තියෙනවා. දැනට මම bottom කියන එක තමයි තෝරලා තියෙන්නේ. මෙන්න මෙතන මම left කියන එක දැම්මට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ taskbar එක සම්පූර්ණයෙන්ම left එකට move වෙනවා. ඒ වගේම තමයි මම ඉස්සර computer එක use කරද්දී මම screen එකේ උඩ තමයි taskbar එක place කරලා තිබ්බි. ඉතින් මේක ඔයාලට කරගන්න පුළුවන් මෙන්න මෙතන top කියන එක දැම්මට පස්සේ ඔයාලට පේනවා ඇති සම්පූර්ණයෙන්ම taskbar එක top එකට යනවා. හැබැයි Windows 11 start menu එක ඔයා use කරනවා නම් මේක ටිකක් realistic නෑ. මොකද අපේ start menu එකේ ඉන්නේ මෙන්න මේ පහත section එකේ ටිකක් bug එකක් වගේ වෙනවා. ඉතින් ඔයාලට මේක තව ටිකක් realistic කරගන්න පුළුවන් අපිට මේ tool එකේ දෙන start menu එක enable කරොත් මම start menu එකට ගිහිල්ලා ඒක enable කරගන්නවා. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති අපිට ඒක realistic විදිහට use කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මම නැවතත් taskbar එකට එනවා. මෙතනින් තව settings තියෙනවා. ඔයාලට මේවා වෙනස් කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරමු මෙන්න මෙතන තියෙන Explorer tab එක ගැන. Explorer tab එකෙන් ප්‍රධාන වශයෙන්ම ඔයාලට පුළුවන් අපේ file explorer එකේ header එක change කරන්න. example එකක් විදිහට අපේ දැන් header එක තියෙන්නේ මෙන්න මේ විදිහටනේ Windows 11 එකේ style එකකනේ. අපිට මෙතන අලුත් tabs open කරගන්න පුළුවන්. මේ වගේ දේවල් කරන්න පුළුවන්. හැබැයි ඔයාට හැකියාව තියෙනවා මෙන්න මේ option එක අපි ටිකක් experiment කරලා බලමු. මම අලුතෙන් Explorer window එකක් ගන්නවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ section එක සම්පූර්ණයෙන්ම වෙනස් වුණා Windows 7 වල වගේ. ඊට පස්සේ මෙන්න මේක දැම්මට පස්සේ අපිට 10 වල experience එක ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති cut paste වගේ දේවල් සම්පූර්ණයෙන්ම Windows 10 වල වගේ appear කරගන්න පුළුවන්. හරි, දැන් අපි පුංචි experiment එකක් කරලා බලමුද? අපේ Windows 11 operating system එක සම්පූර්ණයෙන්ම Windows 7 වලට convert කරලා බලමුද? මේ වැඩේ කරගන්න ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ යන්න මේ tool එකේ welcome කියන section එකට ගිහිල්ලා මෙන්න මෙතන remastered Windows 7 කියන එක click කරන්න. ඊට පස්සේ ප්‍රධාන වශයෙන්ම අපේ start menu එක Windows 7 වල වගේ
කන්වර්ට් වෙනවා. ඊට අමතරව අපේ taskbar එක වාට පේනවා ඇති සම්පූර්ණයෙන්ම Windows 7 වල වගේ අපිට glass look එකක් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ යන්න මෙතන start menu කියන එකට. ඊට පස්සේ start menu එකේ visual style එක Windows 7 කියන එකට දාගන්න. ඊට පස්සේ මම යනවා taskbar කියන එකට. ඒකෙත් මම visual style එක Windows 7 දාගන්නවා. ඊට පස්සේ මට අවශ්‍යයි මේ start menu icon එක සහ මේ සියලුම icon ටික left align කරගන්න. ඒකට වාට කරන්න තියෙන්නේ taskbar එකේ ඉද්දිම මෙන්න මෙතන center task icons කියලා බලා ගන්න පුළුවන්. මේක ටික් එක ඕෆ් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ taskbar එකේ icon සියල්ලක්ම සහ අපේ start menu එක left align වෙනවා. Windows 7 feel එක ගන්න මම final step එක කරන්න යන්නේ. මම මේ application එක minimize කරගන්නවා. ඊට පස්සේ මම Windows 7 wallpaper එක මේ විදිහට open කරගෙන right click කරලා set as background දෙනවා. boom. දැන් ඔයාලට පේනවා ඇති අපේ OS එක සම්පූර්ණයෙන්ම Windows 7 වගේ convert වුණා. මම විශ්වාස කරනවා අද මම මේ කතා කරපු tool එක ඔයාලට ගොඩක් ඉන්ට්‍රස්ටිං tool එකක් වෙයි. සමහර වෙලාවට අපිට Windows 10 වල අත්‍යවශ්‍ය features Windows 11 වල එහෙමෙහි වෙලා තියෙනවා නම් අපිට හැකියාව තියෙනවා ඒවා තිබ්බ තැන් වලටම ගන්න සහ තව ගොඩක් customization කරගන්න. ඉතින් මම මේකේ කතා කරේ බොහොම සුළු දේවල් ටිකක්. ඔයාලට හැකියාව තියෙනවා description area එකේ තියෙන link එක follow කරලා මේ tool එක download කරගන්න. download කරගෙන මේකේ තියෙන අනිකුත් experiments වගේ දේවල් කරගන්න. ඉතින් මේ tool එක ඔයාලට අනවශ්‍යයි නම් ඔයාලට හැකියාව තියෙනවා uninstall panel එකට ගිහිල්ලා මේ tool එක සම්පූර්ණයෙන්ම uninstall කරගන්න. ඒ විතරක් නෙවෙයි ඔයාට මේ tool එක తాවකාලිකව disable කරගන්න ඕන නම් ඔයාට ඒකත් කරගැනීමේ හැකියාවක් තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒකට ඔයාට කරන්න තියෙන්නේ යන්න advance වලට. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් disable program for current user කියලා. මේක click කරලා ඔයාගේ machine එක restart කරන්න. ඊට පස්සේ සම්පූර්ණයෙන්ම මේ tool එක disable වෙලා තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. මේ tool එකට ඔයා කැමතිද නැද්ද සහ මේක කලින් use කරලා තියෙනවද මේ හැම දෙයක්ම අපි comment section එකේ කතා කරමු. ඒ වගේම තමයි අපේ second channel එක ගැන මතක් කරන්න ඕන. Creative Art Elite YouTube channel එක. ඒකේ මම මේ වෙද්දි CapCut video series එකක් පටන් අරගෙන තියෙනවා. ඒ විතරක් නෙමේ After Effects tutorials පවා ඒකේ මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම description area එකේ ඒකට අදාළ links තියෙනවා. ගිහිල්ලා අනිවාර්යෙන්ම subscribe කරලා එකතු වෙන්න. ඊට අමතරව මේ long form content වලින් පොඩ්ඩක් ඈත් වෙලා short content බලන්න ආසයි නම් අනිවාර්යෙන්ම අපේ TikTok account එකත් follow කරලා තියාගන්න. ඉතින් ආයතලු tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම Steve Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.